එක්සත් ජාතික පක්ෂ ජනාධිපති අපේක්ෂකත්වයට අනිවාර්යෙන්ම සජිත් ප්‍රේමදාස මහතා පත් කළ යුතු බවට එජාප පාක්ෂිකෙන් අදත් පක්ෂ නායකත්වයට බලපෑම් කළා. අපි මේ වෙලාවේ රට ඉල්ලන අපේක්ෂකයා එක්සත් ජාතික පක්ෂයේ කිසිදු කිලුටුභාවයක් මේ වෙන විට චෝදනාවක් නැති අපේක්ෂකයා සජිත් ප්‍රේමදාස මේ ජනාධිපතිවරණේ අපේක්ෂකයා කරන්න කියලා ඉල්ලීම කරන එක මම විශේෂයෙන්ම ප්‍රකාශ කරනවා. දැන් අපි තංගලට ගියාම මුලික වගේම මිනිස්සු කියන්නේ සජිත් ප්‍රේමදාස තමයි අදාපරින්න ගැලුම් කාර්. අද රනිල් වික්‍රමසිංහ මැතිතුමා ගාව හිටපු ප්‍රධානම පුජ්‍යලයා මලික් සමරවික්‍රම එතුමා කියනවාද සජිත් ඕන. කබි රතින් පක්ෂ සභාපතිතුමා කියනවා සජිත් ඕන. හරිම් ෆර්නැන්ඩෝ මැතිතුමා 12 වෙනිදා ප්‍රසිද්ධ රැස්වීම තියෙනවා. එතුමා ප්‍රසිද්ධය කියනවා සජිත් නුතුන්නොත් මම අවුරුදු 5කට මගේ දේශපාලනය නවත්තනවා කියලා. වැරදිලාවත් මේ අවස්ථාවෙත් එක්සත් ජාතික පක්ෂය බුද්ධිමත්ව කටයුතු නොකරොත් ශ්‍රී ලංකේට වෙච්ච දා UMP කරත් මේ අතර එක්සත් ජාතික පක්ෂ ජනාධිපති අපේක්ෂකයා ලෙස පක්ෂයේ නියෝජ්‍ය නායක සජිත් ප්‍රේමදාස මහතා නම් කරන ලෙස ඉල්ලමින් ගජසවි සමවාදී පෙරමුණ සංවිධානය කරන අත්සන් 20 ලක්ෂයක් ලබා ගැනීමේ වැඩසටහනේ තවත් අදියරක් අද වත්තල නගර මැදියේදී ක්‍රියාවට නැංවුණා. රටම ඉල්ලන්නේ සජිත් මහත්තයව 100%ක් රටේ ඉල්ලුම ඒකනම් නායකතුමත් ඉතින් ඒ බව තේරුම් ගන්න ඕනේ. ඒක තමයි රටේ විය යුත්තේ. සජිත් මහත්තයා තමයි අනිවාර්යයෙන්ම එන්න ඕනේ. සජිත් ප්‍රේමදාස මහත්තයා මේ වෙලාවේ අනිවාර්යෙන් පැමිණිය යුතුමයි. පක්ෂභේදයෙන් තොරව මේ රටම ඉල්ලන අපේක්ෂකයා සජිත් ප්‍රේමදාස මහත්මයා. මේ අතර බදුරිලිය ප්‍රදේශයේ ජනතාවද නියෝජ්‍ය නායක සජිත් ප්‍රේමදාස මහතාට අපේක්ෂකත්වය ලබා දෙන ලෙස ඉල්ලමින් අද බදුරිලියේදී පාගමනක් සංවිධානය කර තිබුණා. සජිත් ප්‍රේමදාස මැතිතුමාට මේ ජනාධිපති අපේක්ෂකත්වය දෙන්න කියලා පින්නාසනවා. සජිත් ප්‍රේමදාස